අපි අපි කුඩා කාලේ ඉඳලම අනන්තවත් ඇනිමේෂන් සීරීස් බලලා තිනවා. හැබැයි මම ඔයාගේ මෙන්න මේ ප්‍රශ්නේ අහුවොත් ඔයාලට දෙන්න පුළුවන් උත්තරේ මොකක්ද? ඒ තමයි හිතන්න ඔයාට මුළු ජීවිත කාලෙම බලන්න පුළුවන් වෙන්නේ එකම එක ඇනිමේෂන් සීරීස් එකයි. එහෙම වුණොත් ඔයා තෝරගන්න ඇනිමේෂන් සීරීස් එක මොකක්ද? වාසනාවකට වගේ ඒකට දෙන්න පුළුවන් උත්තරේ මට නම් බොහොම සරල එකක්. ඒකට හේතුව තමයි මට පුළුවන් වෙලා තියෙන මේ ලෝකේ දැනට එතෙක් මෙතෙක් නිර්මාණය වෙලා තියෙන සුපිරිම ඇනිමේෂන් සීරීස් එක බලන්න. මම හිතන්නේ මේ වීඩියෝ එක බලන ඔයාලා අතරිනුත් ගොඩ දෙනෙක් දැනටමත් මේ සීරීස් එක බලලා ඇති අනිවාර්යයෙන්ම. ඉතින් මොකක්ද මේ සීරීස් එක කියලා අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඒ තමයි Avatar The Last Airbender කියන සීරීස් එක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලෝකේ සුපිරිම ඇනිමේෂන් සීරීස් එකක් විදිහට සලකන Avatar The Last Airbender ගැන. Avatar The Last Airbender නැත්නම් කෙටියෙන් කිව්වොත් ඇට්ලා කියන සීරීස් එක නිර්මාණය වෙන්නේ 2005 වගේ අවුරුද්දේදී. ඉතින් මේ සීරීස් එක නිර්මාණය කරන්නේ ඉතාමත් අති දක්ෂ ඇනිමේෂන් සීරීස් නිර්මාපකයෝ දෙන්නෙක් වෙන මයිකල් ඩාන්ටේ සහ බ්‍රයන් කොනියට්ස්කෝ කියන පුද්ගලයෝ දෙන්න විසින්. ඉතින් මේ දෙන්න අතර මේ Avatar The Last Airbender කියන සීරීස් එක නිර්මාණය කරන්න එන්නේ මෙයාලා කලින් වැඩ කර ඉඳපු තවත් ජනප්‍රිය ඇනිමේෂන් සීරීස් එකක් වුණු ෆැමිලි ගයි කියන එකේ ප්‍රොඩක්ෂන් වලින් අයින් වෙලා. ඉතින් එතනින්ම ඔයාලට හිතා ගන්න පුළුවන් මේ දෙන්න මේ Avatar The Last Airbender කියන සීරීස් එකට කොයිතරම් ඩෙඩිකේෂන් එකක් දීලා තියෙනවද කියලා. ඒ වගේම මේ සීරීස් එක නිර්මාණය වෙන්නේ, වගේම විකාශනය වෙන්නේ Nickelodeon කියන අපි ගොඩ දෙනෙක් අඳුනන සුප්‍රසිද්ධ channel එක මගින්. ඉතින් අද වෙනකොට Nickelodeon channel එක සතු වෙලා තියෙන යාලගේ crown jewel එක ඉදිරියට සලකන්න පුළුවන් යාලගේ නිර්මාණය තමයි මේ Avatar The Last Airbender කියලා කියන්නේ. ඉතින් මේ නිර්මාණය මේ ඇනිමේෂන් සීරීස් එක ඇත්තටම දෙවෙනි වෙන්නේ එයාලගේම Nickelodeon ආයතනයේම SpongeBob SquarePants කියන ඇනිමේෂන් සීරීස් එකට විතරයි. කොහොම වුණත් අද වෙනකොට මේ සීරීස් එක විකාශනය වෙලා ඉවරයි. මම කලින් කිව්වා වගේ මේ සීරීස් එක මුලින්ම විකාශනය වෙන්න ගන්නේ 2005 වගේ ඉතාමත් ඈත කාලෙදී. ඉතින් අද වෙනකොට මේ සීරීස් එකේ සීසන් 3ක් ඇවිල්ලා ඉවරයි. අතරම කිව්වොත් මේ සීරීස් එකේ මේ සීසන්ස් නම් කරලා තියෙන විදිහත් පොඩි විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේ සීරීස් එකේ සීසන්ස් නම් කරලා තියෙන්නේ අතරම පොත්වල නමින්. ඒ කියන්නේ පොත් විදිහට තමයි අපිට මේ ඇනිමේෂන් සීරීස් එකේ සීසන්ස් 3 අපිට බලා ගන්න පුළුවන්. දවසක් මේ නිර්මාපකයෝ දෙන්නගෙන් එක්කෙනෙකුණු බ්‍රයන් එක ස්කෙච් එකක් නැත්තම් කටු සටහනක් ඇඳගෙන ඉඳියා මැදි වයසේ බෝල්ඩ් මිනිසෙක් ගැන. නැත්තම් තට්ටේ තියෙන මිනිහෙක් ගැන. ඉතින් මෙයා මේ ස්කෙච් එක ඇඳගෙන ඉන්නකොට මෙයාට පොඩ්ඩක් වෙනස් ආකාරයක ඉමේජිනේෂන් එකක් ආවා. ඒ තමයි මම මේ ඇඳගෙන ඉන්න ස්කෙච් එක ඇඳගෙන ඉන්න මිනිහා හදිසියෙන්ම කුඩා ළමයෙක් වුණොත් කොහොමද? ඒ කියන්නේ මේ තට්ටේ තියෙන මැදි වයසේ ඉන්න ළමයා කුඩා ළමයෙක් වුණොත් කොහොමද? ඒ හැඩරුවම තියෙන. ඉතින් ඔන්න ඔය හරි අපූරු අදහස මෙයා එවෙලම ගිහිල්ලා මෙයාගේ සගය වුණු මයිකල්ට කියනවා. හැබැයි මේ වෙලාවේ මයිකල් ඉන්නේ වෙනත් වැඩක් කර කර. ඒ මොකද්ද? ඒ තමයි මයිකල් මේ වෙලාවේ ඉඳියා ඩොකියුමෙන්ටරි එකක් බලබල. මේ ඩොකියුමෙන්ටරි එකේ විශේෂත්වය තමයි මෙයා බලබල ඉඳියේ දක්ෂිණ ධ්‍රවයේ හිර වෙලා ඉන්න ගවේෂකයෝ පිරිසක් ගැන. ඉතින් ඔන්න ඔතනින් මයිකල්ට මෙන්න මේ විදිහ සීරීස් එකක් නිර්මාණය කරන්න ඕන කියලා. කියන්නේ අපි Avatar The Last Airbender කියන සීරීස් එකේ බලන ප්ලොට් එකට මුලින්ම අයිඩියා එක එනවා. ඉතින් ඔතනින් පස්සේ මේ දෙන්නම එකතු වෙලා සති දෙකක් වගේ කාලයක් තිස්සේ මේ ඇනිමේෂන් සීරීස් එකට අවශ්‍ය වෙන ප්ලොට් එක, ඒ වගේම කතාව බිල්ඩ් අප් කරගෙන යනවා. ඊට පස්සේ මේ දෙන්න යනවා මේගොල්ලෝ කලින් වැඩ කරලා තිබුණු Nickelodeon කියන ස්ටුඩියෝ එකට. ගිහිල්ලා මෙයාලගේ මේ හරිම අමුතු අයිඩියා එක මෙයාලා පිච් කරනවා. ඉතින් කොහොම හරි Nickelodeon එකේ කට්ටියත් මේ හරි අපූර්ව අදහසට කැමති වෙනවා. ඉතින් එතනින්ම මෙයාලට ඇනිමේෂන් සීරීස් එකක් හදන්න, මේ මෙයාලට අහම්බෙන් ආපු කතාව පාදක කරගෙන ඇනිමේෂන් සීරීස් එකක් නිර්මාණය කරන්න ග්‍රීන් ලයිට් එක හම්බ වෙනවා. කොහොමවත් මෙයාලා මේ සීරීස් එක නිර්මාණය කරන මුල් කාලෙදී මෙයාලා මේ සීරීස් එකට අවශ්‍ය කරන කතාව ඇත්තටම ගොඩාක් ලොකුවට බිල්ඩ් අප් කරලා තිබුණේ නැහැ. මෙයාලා මේ සීරීස් එක ඩෙවලොප් කරගෙන ඒ වගේම මේක ඇනිමේෂන් කරන ගමන් තමයි මෙයාලා මේකේ ස්ටෝරි එක බිල්ඩ් අප් කරගෙන යන්නේ. ඒ වගේම තව සුවිශේෂී කාරණයක් තියෙනවා. ඒ තමයි දැන් නිර්මාපක විදියට, ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තොත් රචකයෝ විදියට මයිකල් සහ බ්‍රයන් මේකට එකතු වෙද්දී මේ ඇනිමේෂන් සීරීස් එකේ පළවෙනි පයිලට් එක නිර්මාණය කරන වගේම සීසන් වල වැඩි හරියක් එපිසෝඩ් නිර්මාණය කරන්න සහ අධ්‍යක්ෂණය කරන්න දායකුණු තවත් සුවිශේෂී පුද්ගලයෙක් ඉන්නවා. ඒ තමයි ගොඩක් අය අඳුනන ඩේව් ෆිලෝනි කියන චරිතය. මේ ඩේව් ෆිලෝනි කියන චරිතය අතරම අපිට Star Wars ඇනිමේෂන් සීරීස් වල ඒ වගේම මේ ළඟදී අපිට බලා ගන්න පුළුවන් වුණු මැන්ඩලෝරියන් සීරීස් එකෙනුත් අධ්‍යක්ෂක කෙනෙක් විදිහට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ සුවිශේෂී කාරණා මේ සීරීස් එක පසුපසේ හැංගිලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඉතාමත් පොඩි අයිඩියා එකකින් පටන් ගත්තු මේ සීරීස් එක අද වෙනකොට මුළු ලෝකෙම පිළිගන්නෝ මේ ලෝකෙ දැනට බිහි වෙලා තියෙන සුපිරිම
ඒ වගේම ඉතාමත් වැදගත්ම ඇනිමේෂන් සීරීස් එකක් විදිහට. කොහොමද පස්සේ කාලෙකදී ඉන්ටර්විව් එකකදී මේ බ්‍රයන් නිර්මාපකයන් එක්කෙනෙකුණු බ්‍රයන් මේ මෙයාලා නිර්මාණය කරපු සීරීස් එකට පාදකුණු යම් තේමාවන් ගැන අයිඩියා එකක් අපිට දීලා තියෙනවා. ඒ තමයි මේ ඔරිජිනල් නිර්මාපකයෝ දෙන්නම ඉතාමත් ආසාවෙන් නරඹපු කතාලෝකයන් දෙකක් තිබ්බා. නැත්තම් එයාලා ඉතාමත් ආශා කරපු කතාලෝකයන් දෙකක් තිබ්බා. ඒ තමයි අපි හරුත් හොඳින්ම අඳුනන ලෝඩ් ඔෆ් ද රින්ග්ස් සහ හැරි පොටර්. ඉතින් මේ දෙන්නට මුල ඉඳන්ම ඒ කාලේ දැම්ම ලොකු ආසාවක් තිබිලා තියෙනවා මේ ජොන්ර් එක. ඒ කියන්නේ හැරි පොටර් සහ ලෝඩ් ඔෆ් ද රින්ග් වලට සමාන ඒ ජොන්ර් එකේම තියෙන හැබැයි ඊට වඩා ටිකක් වෙනස් කතාවක් කියන්නේ. ඉතින් ඔන්න ඔය කාරණාව පදනම් කරගෙන තමයි අත්‍තරම අපිට මේ අවටාර් දි ලාස්ට් එයාර්බෙන්ඩර් කියන හරි අපූරු ලෝකයන් ගොඩනගලා තියෙන විශ්වය බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ සීරීස් එකේ හැටියට මේ ලෝකේ නේෂන්ස් 4කට නැත්නම් ජාතීන් 4කට බෙදලා ඉන්නේ. ඒ ජාතීන් 4 නැත්නම් නේෂන්ස් 4 තමයි වෝටර් ට්‍රයිබ් එක. ඊට පස්සේ තියෙනවා අර්ත් කින්ග්ඩම් එක. ඊට පස්සේ තියෙනවා ෆයර් නේෂන් එක. ඊට පස්සේ අන්තිමටම තියෙනවා එයා නෝමැඩ්ස්ලා කියලා කට්ටිය. ඉතින් මේ සීරීස් එකේ ප්‍රධානම පාදක වෙලා තියෙන මාතෘකාවක් තමයි ඔය 4 nations අතර තියෙන විරසක ඊට පස්සේ සම්බන්ධතා ඔය වගේ කතන්දර. ඒ වගේම මේ සීරීස් එකේ ප්‍රධාන චරිතය නමේම තියෙනවා ඇවටාර් කියන චරිතය. ඉතින් මේ චරිතයට බාර වෙලා තියෙන වගකීම තමයි නැත්නම් එයාගේ කාර්යය තමයි මේ 4 nations අතර නැත්නම් මේ ජාතීන් 4 අතර සමගිය පවත්වාගෙන යන එක. ඉතින් මේ වැඩි සිද්ධ කරන්න මෙයාට හරි අපූර්ව බලයකුත් තියෙනවා. මේ ලෝකෙ තියෙන විශේෂම කාරණයක් තමයි මේකෙදි පුළුවන් වෙනවා එලිමන්ට්ස් පාලනය කරන්න. එලිමන්ට්ස් කියලා ගත්තාම අපි හිතන්නේ මූලද්‍රව්‍ය කියලානේ. හැබැයි මේ ලෝකේ එලිමන්ට්ස් විදිහට සලකන්නේ ජලය, ගින්න, භූමිය, ඒ වගේම වාතය වගේ මේ ප්‍රධාන එලිමන්ට්ස් 4ක් විතරයි. මේවට අපි සාමාන්‍යයෙන් කියනවා මූලධාතු කියලා. ඉතින් ඔය එලිමන්ට්ස් නැත්තම් මූලධාතු පාලනය කිරීමේ හැකියාව එක එක පුද්ගලයන්ට මේ ලෝකේ තියෙනවා. හැබැයි හැම පුද්ගලයෙක්ටම ඒ හැකියාව පිහිටන්නේ නැහැ. ඒ හැකියාව පිහිටන්නේ ඉතාමත් විරල, ඉතාමත් අඩු පිරිසකට විතරයි. ඒ හැකියාව තියෙන අයව මේ ලෝකෙදි හඳුන්වන්නේ බෙන්ඩර්ස්ලා කියලා. ඉතින් මේ අවටාර් කියන චරිතයට අතර මේ මූලද්‍රව්‍ය නැත්තම් අපි කියන මේ එලිමන්ට්ස් 4ම එකවර පාලනය කිරීමේ හැකියාව තියෙනවා. මේකෙන් ඔයාලට තේරෙනවා ඇති මේ ලෝකෙ ඉන්න අනිත් මිනිස්සුන්ට මේ මූලද්‍රව්‍ය 4 නැත්තම් මේ එලිමන්ට් 4 එකවර පාලනය කිරීමේ හැකියාවක් නැහැ. එක මිනිස්සෙක්ට පුළුවන් එක එලිමන්ට් එකක් පාලනය කරන්න විතරයි. ඒකත් ගොඩක් වෙලාට එයාගේ නේෂන් එක අයිඩෙන්ටිෆයි කරගන්න එලිමන්ට් එක වෙනවා. කොහොමරි මේ අවටාර් කියන චරිතයට මේ මූලද්‍රව්‍ය නැත්නම් මේ එලිමන්ට්ස් 4ම එකපාර පාලනය කරන්න පුළුවන් නිසා මෙයා අනෙක් මිනිසුන්ගේ ගොඩක් විශේෂ වෙනවා. ඒ වගේම මෙයාට ওই විශේෂත්වය නිසාම ලොකු වගකීමකුත් පැවරලා තියෙනවා. හැබැයි ලෝකෙට මේ අවටාර් කියන චරිතය අවශ්‍යම වෙලා තියෙන වෙලාවකදී මේ අවටාර් කියන චරිතය එකපාරටම ලෝකෙන් අතුරුදහන් වෙලා යනවා. ඉතින් සීරීස් එක පටන් ගන්නෙ ඔන්න ඔය පොයින්ට් එකේ ඉඳන්. මෙයාගේ මේ අතුරුදහන් වීම අවුරුදු 100ක් වගේ ඉතාමත් ලොකු කාලයක් තියෙනවා. කොහමරි අන්තිමට එක දවසකදී වෝටර් ට්‍රයිබ් එකේ නැත්නම් වෝටර් නේෂන් එකේ ඉන්න පොඩි ගෑන් ළමයෙකුයි වගේම පොඩි කොල්ලෙකුයි මේ අවටාව හොයාගන්නවා. ඉතින් ඔන්න ඔතනින් තමයි මේ කතාව පටන් ගන්නෙ. කොමුණක් මේ අවටාර් කියන චරිතයේ තවත් එක සුවිශේෂීතාවයක් තියෙනවා. ඒ තමයි මේ අවටාර් කියන චරිතය මිය ගියන් පස්සේ එයාගේ රීඉන්කානේෂන් එක නැත්නම් පුනරුත්පත්තිය ඊළඟ ආත්මයේදී සිද්ධ වෙනවා. ඒ නිසා අත්‍තරම කිව්වොත් මේ අවටාර් කියන චරිතය එකපාර මරලා දාන්නත් ඒක එච්චර තේරුමක් නැති දෙයක්. ඉතින් මේ රීඉන්කානේෂන් කතාවත් මේ ඇතුලේ මේ සීරීස් එක ඇතුලේ ලොකුවටම කතා වෙන දෙයක්. ඒ වගේම මේ රීඉන්කානේට් වෙන concept එක නැත්තම් මේ සිද්ධිය අපිට සැබෑ ලෝකේ උදාහරණකින් ගන්න පුළුවන් දලයි ලාමා. ඉතින් ඔයාලා දන්න මේ දලයි ලාමා concept එකට අනුව ඒ දලයි ලාමා කෙනෙක් මිය ගියන් පස්සේ එයා පුනරුත්පත්තියක් ලබනවා නැත්තම් පුනර්භවයක් ලබනවා. ඉතින් නැවතත් ඒ ඉඳපු දලයි ලාමා වෙනත් ආත්මයක් නැත්තම් වෙනත් නැවත ඉපදීමක් සිද්ධ වෙනවා. ඉතින් ඔය කන්සෙප්ට් එකම මේ නිර්මාපකයෝ මේ අවටාර් දි ලාස්ට් එයාර්බෙන්ඩර් කියන සීරීස් එකට යොදාගෙන තියෙනවා. දැන් අපි මේ සීරීස් එකේ පොඩ්ඩක් ප්‍රොඩක්ෂන් පැත්ත ගැන කතා කරොත් මේ සීරීස් එක දැනටමත් බලලා තියෙන ඔයාලට නම් අනිවාර්යෙන් මේක නෝටිස් වෙලා ඇති. මේ තමයි මේ සීරීස් එකට ගොඩාක්ම ඒෂියන් කල්චර්ස් වලින් නැත්නම් ආසියානු ප්‍රදේශයේ නැත්නම් ආසියානු මහද්වීපයේ ආශ්‍රිත ප්‍රදේශවල තියෙන කල්චර්ස් වලින්, ඒ කියන්නේ සංස්කෘතින් වලින් ලොකු ආభాෂයක් ලැබිලා තියෙනවා. ඇත්තටම මේක ඉබේ වුණ දෙයක් නෙමෙයි. මුල ඉඳන්ම මේ සීරීස් එකේ නිර්මාපකයෝ මේ සීරීස් එකේ මේ කතාමාලාවේ ඉන්න චරිතවලට චීනයේ ඉතිහාසයේ ලක්ෂණ, ඒ වගේම ටාවුසම් වල ලක්ෂණ, බුද්දිසම් වල ලක්ෂණ නැත්නම් බෞද්ධ දර්ශනයේ ලක්ෂණ, ඒ වගේම හින්දුයිසම් නැත්නම් හින්දු ධර්මයේ ලක්ෂණ, හින්දු දර්ශනයේ ලක්ෂණ යොමු කරලා තියෙනවා. ඉතින් මෙතනින්ම ඔයාලට හිතා ගන්න පුළුවන් මේ
ඇනිමේෂන් සිරිස එක අපි මෙතෙක් බලලා තියෙන ඇනිමේෂන් සිරිස් වලින් යම් විදිහකට වෙනස් වෙන්න ගන්නවා. ඒ තමයි මේ සිරිස් එක ගොඩක් වෙලාවට සංස්කෘතිමය පැතිකඩවල ලොකු කතාවක් කියන්න උත්සාහ කරලා තිනවා. මේ සිරිස් එක ඇත්තටම ඇනිමේෂන් සිරිස් එකක් විදිහට සැලකුවත් ඒ වගේ මේ සිරිස් එක විකාශනය සාමාන්‍ය කාටුන් විකාශනය වෙන නිකලෝඩියන් වගේ කාටුන් channel එකක උනා මේ සිරිස් එක නරඹන්න පුළුවන් ළමයින්ට විතරක්ම නෙමෙයි වැඩිහිටියන්ට පවා මේ සිරිස් එක ඉතාමත් ආසාවෙන් නරඹන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් මේ සිරිස් එක ඇතුලේ මෙන්න මේ වගේ සංකීර්ණ තේමා කතාවට ලක් වෙනවා. ඒ තමයි අධිරාජ්‍යවාදය. ඒ වගේම යුද්ධය ගැන ලොකු කතාවක් මේ සිරිස් එක ගැන කතා වෙනවා. ඒ වගේම ජෙනොසයිඩ් නැත්නම් ජනසංහාර ගැන ලොකු කතාවක් මේ සිරිස් එක ඇතුලේ තියෙනවා. තවත් පැත්තෙන් ගත්තොත් යටත් විජිතවාදය, ඒ වගේම ඒකාධිපති පාලනය, ওই වගේ සමාජීය මට්ටමින් ගත්තාම තියෙන සංකීර්ණ තේමා රාශියක් බොහොම සියුම් විදිහට මේ ඇනිමේෂන් සිරිස් එක පුරාවටම ගෙනනවා. ඒ වගේම මොකක්ද ඇත්තටම මේ දෛවය කියන්නේ? මොකක්ද මේ ඉරණම කියන්නේ? ඒ වගේම ෆ්‍රී විල් එක කියන්නේ මොකක්ද? නැත්නම් නිදහස් චින්තනය කියන්නේ මොකක්ද? ඔන්න ඔය වගේ දාර්ශනික ප්‍රශ්න ගැන මේ සිරිස් එක ඇතුලේ හරි අපූර්වට කතා වෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේක ඇනිමේෂන් සිරිස් එකක් වුණා. නැත්නම් සරලම කිව්වොත් කාටුන් සිරිස් එකක් වුණා. මේක එසේ මෙසේ ඇනිමේෂන් සිරිස් එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා මම ඇත්තටම කිව්වේ මේක ළමයින්ට විතරක් නරඹන්න පුළුවන් සිරිස් එකක් නෙමෙයි. මේක වැඩිහිටියන්ට උනත් ඉතාමත් ආසාවෙන් රස විඳින්න පුළුවන් ඉතාමත් සුපිරි සිරිස් එකක්. ලෝකේ පුරා ඉන්න බහුතර ප්‍රේක්ෂක ජනතාව මේ සිරිස් එක ලෝකේ දැනට එදා මෙදා තුරු බිහි වෙලා තියෙන සුපිරිම ඇනිමේෂන් සිරිස් එකක විදිහට පිළිගන්න. මේකේ ඔරිජිනල් නිර්මාපකයෝ විසින්ම මේ අවටා විශ්වය තුල නැත්නම් මේ අවටා ලෝකයේ තුල කතා කරන්න තියෙන අනෙක් දේවල් කොමික් නිර්මාණ වලින් ඒ වගේම ග්‍රැෆික් නිර්මාණ වලින් අපිට ගෙනාවා. අනිවාර්යයෙන්ම හොයාගෙන හරි කියවන්න මේ අවටා විශ්වයට සම්බන්ධ ග්‍රැෆික් නව ඒ වගේම අවටා විශ්වයට සම්බන්ධ කොමික්. මොකද ඒ දේවල් වලින් අපිට මේ අවටා ලෝකය ගැන තවදුරටත් ලොකු දෙයක් දැනගන්න පුළුවන් වෙනවා. ඉදිරියේදී මේ නිකලෝඩියන් ආයතනයේ ක්‍රවුන් ජුවෙල් එක විදිහට සලකන්න පුළුවන් අවටා විශ්වය පාදක කරගෙන නිර්මාණ රාශියක්, ෆිල්ම්ස් රාශියක්, ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තොත් ටීවී සීරීස් රාශියක් නිර්මාණය කරන්න දැනටමත් වැඩ කටයුතු සැලසුම් කරගෙන යනවා කියන ඔෆිෂියල් කන්ෆර්මේෂන් එක අපිට මේ මෑතකදී නිකලෝඩියන් ආයතනයෙන් ලැබුණා. ඉතින් තවත් සුවිශේෂී වෙන කාරණයක් තමයි මෙයාලගේ මේ අලුත්ම ප්‍රොජෙක්ට්ස් වලට අවටා විශ්වයේ ඔරිජිනල් නිර්මාපකයෝ දෙන්න වෙන මයිකල් සහ බ්‍රයන් දෙදෙනාම එකතු වෙන බවත් අපිට මේ වෙනකොට දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සීරීස් එක දැනටමත් බලපු කෙනෙක් නම් මේ සීරීස් එකේ දැකපු කැමතිම දේ මොකක්ද කියලා පල්ලෙහෙන් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මොකද අවටා විශ්වය හා සම්බන්ධ කතා කරන දේවල් ගණනාවක් ඉදිරියේදී අපි සූදානම් කරගෙන ඉන්න නිසා. ඒ වගේම ඉදිරියේදී එන වීඩියෝස් වලින් මේ අවටා විශ්වය හා සම්බන්ධ මොන වගේ දේවල් අපි කතා කරොත් හොඳයිද කියන අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයත් කැමති නම් අපිත් එක්ක Hype Insider කෙනෙක් විදිහට join වෙන්න යන්න පල්ලෙහා තියෙන description එකට එතන තියෙන link එකෙන් අපිත් එක්ක join වෙන්න Hype Insider කෙනෙක් විදිහට. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් කියන්න තියෙන එක දෙයයි stay safe, stay high.